සුබ දවසක් භූමිය 24 පැය නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න දෙස් විදෙස් ඔබ සියලුම දෙනාට. ඔව්, අද දිනේ භූමිය 24 පැය බැංකොක් නුවර තායිලන්තයේ සිට ඔබ අමතනවා. තායිලන්තයේ සංචාරක පුරවරයක් ලෙස නම් දරා සිටින රාජ්‍යයක්. ඉතින් තායිලන්තේ යන්න සංචාරයක් කරන්න ගොඩක් දෙනෙක් ආසයි. ඉතින් ඔන්න අපිත් අද දිනේ ඇවිල්ලා ඉන්නේ මේ තායිලන්තයේ බැංකොක් අගනුවර රාත්‍රී නෞකාවක ගමනක් ආරම්භ කරන්න තමයි. ඉතින් භූමිය 24 පැය සදාදර මාධ්‍ය අනුග්‍රහය ඔයාලට ලබා දෙනවා. ඉතින් භූමියේ 24 පැය ගොඩක් කාලෙකින් ඔයාලත් එක්ක එකතු වුණේ. ඒ වගේම ඉදිරියටත් මේ වගේ අලුත් නෑවුම් වීඩියෝ සමගින් ඉදිරි වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම රැඳී ඉන්න භූමියේ 24 පැයත් එක්ක මේ වගේ ලස්සන වීඩියෝ නරඹන්න. ඔව්, මේ ඔබ දකින්නේ එක් නෞකාවක් මගින් ඒ සංචාරකයන් රැගෙන ඒක ආකාරය සහ එක් නැවකින් පැමිණි මගින් මේ ආකාරයට ඉදිරියට යනවා තමන්ගේ සංචාරක නැවතුම්පළ කරා. ඒ වෙනුවෙන් ඉන්න වෘත්තීය මාර්ග උපදේශකයන් එයාලත් එක්ක ඉදිරියට යනවා මේ ආකාරයෙන් කොඩි එහෙලමින්. ඉතින් ඈතින් ඊට පසුපසින් ඔබට පේනවා තවත් මනරම් දර්ශනීය නෞකාවක් රාත්‍රී ආකාරය සඳහා යනවා. මේ ආකාරයේ ඉතාමත් මගින් 600ක් පමණ වරකට රැගෙන යන්න හැකි රැජිනා ටුවර්ස් නෞකාව තමයි මේ ඉදිරියට යන්නේ. ඉතින් රාත්‍රිය මනරම් බැංකොක් නුවර මනරම්. ඉතින් භූමිය 24 පැය මේ ආකාරයෙන් ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. සියලුම විස්තර භූමිය 24 පැයෙන් දෙස් විදෙස් සියලුම ගුවන්තොටුපළ තොරතුරු බ්‍රේකින් නිවුස් එසේත් නැතිනම් විශේෂ පුවත් ලංකාවේ සැනෙන් නැසැණින් වාර්තා වන පුවත් නරඹන්න භූමිය 24 පැයත් එක්ක ඉන්න. එසේනම් මෙලෙස සමුගන්නවා බැංකොක් අගනුවර සිට ඔබට සුබ දවසක්.